Hello boys and girls, welcome to today's video. අද වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ Mercedes Benz Maybach S580 කියන වාහනේ රිවිව් එකක් ගැන. 10 plus 10, 20 bands, that's a check, but it's 6 in my point, watch me hit, that's a bet. If she broke, then I'm dead, bitch, I'm ඉතින් මේ හයිබ්‍රිඩ් සෙඩාන් එකට තිබෙන්නේ අල්ට්‍රා ලක්සරි 4 liter V8 bi turbo mild hybrid එන්ජිමක්. මේ එන්ජිමට අශ්ව බල 496ක් දහනය කිරීමට හැකියාව තිබෙන අතර මේ අධිසුඛෝපභෝගී සෙඩාන් එකේ වැට් සමග කෝටි 27ක් පමණ වෙනවා. මේ වාහනය බිංදුව ඉඳන් 60 kilometers per hour යන්න ගන්නේ තප්පර පහකටත් වඩා අඩු ප්‍රමාණයක්. ඉතින් අපි වාහනේ ඇතුළට ආවහම නැප්පා ලෙදර් සීට්ස්, පැනරමික් රූෆ්, මසාජිං සීට්ස් ඇතුළුව ප්‍රීමියම් කස්ටමයිසබල් ඔප්ෂන්ස් Mercedes-Benz Maybach 580 එකේ තිබෙනවා. අප එක්ස්ටීරියර් එකට ආවහම එයා සස්පෙන්ෂන් සහ 9G tronic 9 speed automatic transmission එකක් තිබෙන අතර ඉස්සරහා ඇති අතිවිශාල ග්‍රිල් එකක් සමග මේට්‍රික්ස් LED headlamp එකක් තිබෙනවා.